මෙය අන්තර්ජාලයෙන් නුපුටා ගැනීමකි. පත්තරෙන් නුඹේ විස්තර කියවනකොට, ටීවීකෙන් නුඹේ විස්තර බලනකොට, උඹගේ ඔය පූට්ටු වෙලා තිබුණු දළ දෙකේ වර්ණනාව ඇහෙනකොට, උඹේ සද්ධාන්ත බව, උඹේ තේජසේ මහිමය ගැන ලොකු ලොකු වර්ණනා කරනකොට, සත්තයි එන්න හිතුන ඔබ බලන්නේ මොහොතෙම ගල්ගමුවට, පාපතර මිනිසුන්ගේ කුරිරුකම්වලට හසු උඹේ ඇස් අන්ධ වුණත්, උඹ අහිංසක විදිහට ඉවෙන් ගහකොළ සොලවලා ගෙඩිකොළ කාලා කැලේ රජා වෙලා හිටිය බව අහන්න ලැබුණා අපිට. දෙයස් නොපෙනුනත් ගල්ගමුව ඉඳන් කලාවැව වෙනකන් තනින් අපූරුවට ගමන් කරන බව ඇසුවාම උඹ ගැන පුදුම හිතුණා. උඹ ඒ ගියා වගේම අතරමන් නොවී ආපසු ගල්ගමුවට එනවලු. පුදුමයි උඹේ ඉව, කල්පනාව, මතකය ගැන. උඹ නිකම්ම නිකන් සද්ධන්තයෙක් නොවුන අන්නේ ඒ නිසයි. බුකින් හමුණු හිතමිතුරෝ කීප දෙනෙක්ගෙන්ම උඹ ගැන හොයා බැලුවේ දවසක උඹව බලන්නට තිබුණු ආසාව වගේම උඹට තිබ්බ ආදරේ නිසයි. ඒත් අද උඹ ගොඩක් දුර යන්න ගිහින්, මම උඹ බලන්න හීනමවපු කාලෙම උඹ යන්න ගිහින්, උඹ මරලා දාන්න පාපතරය කුරුමානන් අල්ලනකොට ඇස් නොපෙනෙන උඹ කොහේ කියලා නම් දුවන්නද? උඹ දුවන්න ඇති බේරෙන්න, ගස්වල පැටලෙන්න ඇති, ගස්වල හැපෙන්න ඇති, වලවල් වල වැටෙන්න ඇති. ඒත් දැස් නොපෙනෙන උඹට වැඩි දුරක් දුවන්න බැරි වෙන්න ඇති. පාපතරයන්ගේ බිල්ලට හසුව සද්දන්ත උඹ බිම ඇද වැටෙන්න ඇති, වේදනාවෙන් දඟලන්න ඇති, මම් මරන්න එපා කියන්න ඇති, මරණයෙන් බේරෙන්න වෙරවිරියෙන් දඟලන්න ඇති. උඹ බීකල අම්මා සිහිවි අනේ අම්මේ කියවෙන්න ඇති. ඒත් ගන වනන්තරේ කාගේ පිළිසරණක්ද, කාට ඇහෙන්නද? උඹේ වේදනා බර ස්වරයට අනෙක් සතුනුත් මරබීන් පලා යන්න ඇති. දෙය සඳ වූ උඹ තනි වුණා, පාපතරයන්ගේ බිල්ලට හසු වුණා. ඇස් දෙක නොපෙනෙනකොට උඹට කිසිවක් කර කියාගන්න බැරි වෙන්න ඇති. ලෝකේ නොපෙනෙන කෙනෙක් අනතුර කෙසේ නම් හඳුන ගන්නද? උඹේ සද්ධන්ත ගත මරණ වේදනාවෙන් ගැහෙනකොට, උඹේ අවසන් හුස්ම පොද පාතාලයට මුසු වෙනකොට, පාපතරයෙන් උඹේ තේජස ලෝකෙට පෙන්වූ දළ දෙක පණ ගැහෙන රුහිරු සිරුරෙන් අමු අමුවේ ගලවා ගන්න ඇති. උඹ ගතින් නිසලව සිටියත් ඉතින් විලාපතියන් නැති, මේ කුරුරු ලෝකට සාපතියන් නැති. පාපතරෙන් උඹෙන් බේරෙන්න, උඹ සංගවන්න, උඹේ තේජස ලෝකෙට පෙන්වූ සද්ධන්ත ශරීරය පණ පිටින් කෑලි කෑලිවලට කපනකොට, උඹේ පණ ගැහිමින් තිබ්බ ශරීරය ගැන උඹ පසුතැවෙන්නේ නැති, අනේ මට ආඩම්බරකාර දළ දෙකක් නොතිබුණා නම් කියලා හිතෙන්නේ නැති, මිලමුදල් දෙවියෝ මැව්වේ ඇයි කියලා හිතෙන්නේ නැති, මනසින් උසස් මිනිස්සු මේ තරම් නොමිනිසුන්ද කියලා හිතෙන්නේ නැති. ඒ අතරේ තවත් සද්ධන්තයෙකුගේ දුක්බර හේදවාචකයක් ලෝකෙට ඉති කරමින් උඹේ අවසන් හුස්ම පොදත් වාතාලයට මුසු වෙන්නේ නැති. ගල්ගමුවට විතරක් නොවේ, මේ රටටම තේජසක් ආඩම්බරයක් අලංකාරයක් ගෙනාපු උඹ යන්නම යන්න ගිහින් ආයෙනම් එන්න එපා. මේ පාපතර මිනිස්සු ඉන්න කුරිල් ලෝකෙට නම් එන්න හිතන්නවත් එපා. මන් අදහන ධර්මයට අනුව ගල්ගමුවේ දලපූට්ටු ඇත් රජෝ, උඹට නිවන් සුව ලැබේවා. දිනපතා අලුත් පුවත් දැන ගැනීමට පහත බටන් එක ක්ලික් කරලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුවේ පුවත් අපි අලුත් වීඩියෝ දාපු ගමන් දැනගන්නත් පුළුවන්.